Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. අන්‍යෝන්හසේය යොරබුන් ආයුබෝවන් සුබ දවසක් ඔබ සියලු දෙනාටම. අද දවසේ මම ඔබට පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔබගේ ජීවිතය සාර්ථක කරලා දෙන්න පියවරයන් පිළිබඳව අද මම මේ වීඩියෝ එක තුලින් ඔබට කතා කරනවා. ඒක නිසා ඊටාම ආදරයෙන් මතක් කර සිටිනවා මේ වීඩියෝ එක අවසන් වෙනතුරු මාත් එක්ක රැඳී සිටින්න කියලා. ජීවිතය සාර්ථක කර ගැනීම සඳහා අපි ගාව තියෙන්න ඕන වැදගත්ම දෙයක් තමයි අරමුණක් තියෙන්න ඕන. ඒක නිසා ඔබේ ජීවිතය සාර්ථක කර ගැනීම සඳහා ඔබ අනිවාර්යෙන්ම ඔබ තුල අරමුණක් ඇති කරගන්න ඕන. අරමුණක් නැතුව අපේ ජීවිතය හරියට අහසේ පියාඹන සරුංගලයක් වගේ. එහෙම නැත්නම් ආකාශයේ උඩ ඉගිලෙන සරුංගලයක් වගේ. එතකොට සරුංගලයකට නූල කඩලා ගියොත් සරුංගලය කොහේ යනවද කියලා දන්නේ නැහැ. ඒක නිසා ඔබ අනිවාර්යෙන්ම ඔබේ ජීවිතය තුළ අරමුණක් තබා ගත යුතුයි. අරමුණක් වගේම ජීවිතයකට අවශ්‍ය කරන අනෙක් වැදගත්ම සාධකය තමයි අදිෂ්ඨානය කියලා කියන්නේ. අදිෂ්ඨානයක් නැති වුණොත් අරමුණක් කිසිදු වටිනාකමක් නැති හුදු සිතුවිල්ලක් පමණක් වෙනවා. ඒක නිසා අරමුණක් තියෙනවා නම් අදිෂ්ඨානයකුත් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒ වගේම තමයි අදිෂ්ඨානයක් තියුණු පළියටම සාර්ථකත්වය ලැබෙන්නේ නැහැ. සාර්ථකත්වය ලැබීම සඳහා ඔබට කිසියම් සැලසුමක් අවශ්‍යයි. එහෙනම් මෙන්න මේ සැලැස්ම ඔබ සකස් කළ යුතුයි. ඒ විතරක් නෙමෙයි. සැලසුම් කළ පැත්තකට දාලා තියුණට මදි. ඒ සැලැස්ම ඔබ ක්‍රියාත්මක කළ යුතුයි. ක්‍රියාත්මක කිරීම සඳහා ඔබට වැඩපිළිවෙලක් තිබිය යුතුයි. වැඩපිළිවෙල අවසානයේ ඔබ ඔබේ අවසාන ජයග්‍රහණය ලබා ගත යුතුයි. ඒක නිසා මෙන්න මේ පියවර පහ මම ඔබට එකින් එක තාර්කිකව ඔබේ මනසට දැනෙන විදියට අද දවසේ මම ඊටාම සරලව පැහැදිලි කරලා දෙනවා. ඒක නිසා ඊටාම ආදරෙන් මතක් කර සිටින ඔබ සියලු දෙනාටම මේ චූටි විනාඩි කිහිපය මාත් එක්ක රැඳී සිටින්න කියලා. අරමුණක් ඔබ තබා ගන්න ඕන. ඔබට ඔබේ ජීවිතයේ අරමුණක් තියෙන්න ඕන. ඉදිරි වර්ෂය තුල ඔබ මොකද්ද කරන්නේ? ඉදිරි වර්ෂ දෙක තුල ඔබ මොකද්ද කරන්නේ? ඉදිරි වර්ෂ 10 තුල ඔබ ඔබේ ජීවිතේ කොපමණ ඉලක්කයන් සපුරා ගන්නවද කියලා ඔබට කිසියම් සැලැස්මක් තියෙන්න ඕන. ඔබට කිසියම් අරමුණක් තියෙන්න ඕන. එහෙම අරමුණක් නැති වුණොත් ඔබට ඔබේ ජීවිතේ ඉබාගාත යන මිනිසෙක් විදියට ගත කරන්න පුළුවන්. ඔබට ඔබේ ජීවිතේ සාර්ථකත්වයක් දකින්න ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඔබ හොඳ අදිෂ්ඨානයක් තියාගන්න අවශ්‍ය කරන වැදගත්ම දේ තමයි ඔබට ශක්තිමත් වූ අරමුණක් තියෙන්න ඕන. එහෙනම් ඔබේ ජීවිතේ වැදගත්ම අරමුණ වෙන්නේ මේ මොහොතේ ඔබට කොරියානු රැකියාවක් ලබා ගැනීම සඳහා අවශ්‍යයි. මේක නිකන් අවශ්‍යතාවයක් වෙලා බෑ. මේ අවශ්‍යතාවය බලවත් වෙන්න ඕන. ඇඟ ඇතුලෙන් කැකෑරි එන බලවත් අවශ්‍යතාවයක් වෙන්න ඕන. එහෙම බලවත් අවශ්‍යතාවයක් වුණොත් තමයි ඔබට ශක්තිමත් වූ ඔබට සපුරාගත හැකි අරමුණක් බවට පත් වෙන්නේ. ඒක නිසා ඊටාම ආදරෙන් මම ඔබට කියනවා ඔබ තුල හීනයක් ඇති කරගන්න හොඳ ශක්තිමත් අරමුණකින් හොඳ ඇඟ ඇතුලේ කැකෑරි එන බලවත් උවමනාවක් ඇසුරෙන් ගොඩ නැගුණු අරමුණක් ඔබ ඔබේ සිතේ තුල ඇති කරගන්න. එහෙම ඇති කරගත්තොත් ඒ සිතුවිල්ල දවසක ඔබට යථාර්ථයක් කර ගැනීමට බීජයක් වශයෙන් රෝපණය කරන්න පුළුවන්කම ලැබෙනවා. ඊට පස්සේ දෙවනි කාරණාව තමයි අදිෂ්ඨානයක් තියෙන්න ඕන. නිකන් සිතුවිල්ලක් මනස තුල ඇතුණාට වැඩක් නැහැ. ඒ මනස තුල ඇතිවන සිතුවිල්ල කොතරම් බලවත් වුණත් වැඩක් නැහැ. ඒ සඳහා ඔබට ශක්තිය තියෙන්න ඕන. ඒ ශක්තිය තමයි අපි කියන්නේ අදිෂ්ඨානය කියලා. ඒක නිකන් සිතුවිල්ලක් නෙමෙයි. ඒක බලගත් වූ සිතුවිල්ලක්. ඒක බලගත් වූ ශක්තියක්. ඒ ශක්තියට පුළුවන් ඔබේ අරමුණ ඉටු කරලා දෙන්න. ඒක නිසා ඔබ කිසිදාක අත් නොහිරෙන ඔබ කිසිදාක අතාරින්නේ නැති
ශක්තිමත් අදිෂ්ඨානයක් ඔබ සිත තුළ ඇති කරගත යුතුයි. එහෙම ඇති කරගත්තොත් තමයි ඔබට ඔබේ ජීවිතය සාර්ථක කරගන්න හැකියාව ලැබෙන්නේ. ඒක නිසා ඔබේ අරමුණ ඉටු වෙන තුරු ඔබ අදිෂ්ඨානය, ඔබ කැපකිරීම, ඔබ ඔබේ දියුණුව වෙනුවෙන් කරන කිසිදු කාර්යයක් අත්හරින්න එපා. එහෙම අත්හැරියොත් ඔබට ඔබේ අරමුණ ජය ගන්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඊළඟ කාරණාව තමයි ඔබ ඔබේ අරමුණ වෙනුවෙන් ඔබ ධනාත්මක සැලසුමක් සකස් කරන්න ඕන. ඔබේ ඒ අරමුණ ජයග්‍රහණය කර ගැනීමට අවශ්‍ය කරන සියලුම සම්පත්, සියලුම කළමනා ඔබ ලෑස්ති කරගන්න ඕන. එහෙම ලෑස්ති කරගත්තොත් තමයි ඔබට ඔබේ අරමුණ ජය ගන්න හැකියාව ලැබෙන්නේ. ඔබට අවශ්‍ය කරන සියලුම වැඩ කොටස්, ඔබේ අරමුණ ඉටු කර ගැනීම සඳහා අවශ්‍ය කරන සියලුම වැඩ කොටස් ඔබ මොනවද කියලා හොයා ගන්න ඕන. දෛනිකව කළ යුතු වැඩ කොටස් ඛණ්ඩනය කොල්ල කොටස් වලට වෙන් කළා හදා ගන්න ඕන. ඔබට කොරියානු භාෂා ප්‍රවීණතා විභාගය සඳහා අවශ්‍ය කරන දෛනික වැඩ කොටස් වෙන් කළා નિયમિત පරිදි වැඩ කොටස් ඉටු කරන්න මම හරි ශක්‍ය වූ කාලසටහනක් හදලා දීලා තියෙනවා. එතකොට මෙන්න මේ නිවරදිව සකස් කරපු කාලසටහන තමයි ඔබ අනුගමනය කරන්න ඕන. ඒ කාලසටහන නිකන් හදපු එකක් නෙමෙයි. ඒ කාලසටහන හදන්නේ මම කලින් පයිලට් ප්‍රොජෙක්ට් එකක් කළා. එතකොට මේ ප්‍රොජෙක්ට් එක තුලින් තමයි අපි ශිෂ්‍යයෝ 3 දෙනෙක් යොදාගෙන කරපු ඒ රිසර්ච් එක අනුව තමයි ඔබට ওই කාලසටහන දෙන්නේ. නිකන් කරන දේවල් නෙමෙයි මේවා. ඒක නිසා ඒ වගේ කැපකිරීම කළා හදපු ඒ වැඩපිළිවෙලත් එක්ක ඔබ ඉගෙන ගන්න. ඔබට මම දවස ගානේ කාලසටහනට අවශ්‍ය කරන පැවරුම් ටික උදේ පාන්දරම ඔබට ලැබෙන්න සලස්වනවා. ඔබ ඒ දවසේ වෙන් කරපු වැඩ කොටස ඒ දවස තුලම ඔබ කළ අවසන් කරන්න ඕන. එහෙම කළොත් තමයි ඔබට ඔබේ අරමුණ කරා යන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒක නිසා ඔබ සැලසුම් කළපු ඒ සැලැස්ම ඔබ ක්‍රියාත්මක කරන්න ඕන. ඒ ක්‍රියාත්මක කරනකොට ඔබ තුල ඔබ නිර්මාණය කරපු, ඔබ සකස් කරපු, ඔබ කාලසටහන තුලට අන්තර්ගත කරපු වැඩ කොටස එක සැරේ දකින්න එපා. ඒ වැඩ කොටස දැනගත්තම ඇති. මෙච්චර වැඩ කොටසක් කරන්න තියෙයි කියලා දැනගත්තම ඇති. ඔබ දැනගන්න ඕන අද දවස තුල මම කොපමණ ප්‍රමාණයක්ද කරන්නේ. ඔබ ඉතිහාසය ගැන බලන්න එපා. ඔබ අනාගතය ගැන බලන්න එපා. ඔබ වර්තමානය තුල ජීවත් වෙන්න. අද දවස තුල ඔබ ජීවත් වෙන්න. අද දවසේ මේ මොහොතේ මම කරන්න ඕන මොකක්ද? මම කරන්න ඕන වැඩේ මොකක්ද කියලා කල්පනා කරලා කරන්න. එහෙම කරනකොට ඔබ දන්නේම නැතුව ඔබට අද කළ යුතු වැඩ කොටස ඉතාම පහසුවෙන් කළ අවසන් කරන්න පුළුවන්. ඒ වගේම මානසික පීඩනයකින් තොරව ඔබට මේ වැඩ කොටස අවසන් කරන්න පුළුවන්. අපේ ජීවිතේ අපට ගොඩක් වැඩ අතපසු වෙන්නේ අපේ මානසික පීඩනය නිසා. අපි ලෙඩ රෝග වලට ලක් වෙනවා. අපි පීඩනයට ලක් වෙලා ජීවත් වෙනකොට අපිට කරන්න ඕන කාර්යය ඉතා කාර්යක්ෂමව, ඉතා ඵලදායීව ඉටු කරගන්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඔබ මානසික ආතතියකින් තොරව stress free learning situation එකකින් මානසික ආතතියෙන් තොර ඉගෙනුම් පරිසරයක් නිර්මාණය කරගෙන ඔබ වැඩ කරනවා නම් ඔබට ඉතා පහසුවෙන් ඔබ ඉගෙන ගන්න කොටස් මතක තබා ගන්න හැකියාව ලැබෙනවා විතරක් නෙමෙයි, ඔබට ඔබ කරන වැඩ කොටස ඉතා වේගෙන් අවසන් කරන්න හැකියාව ලැබෙනවා. අඩු කාලයක් තුල වැඩි වැඩ කොටසක් ඔබට කළා අවසන් කරන්න හැකියාව ලැබෙනවා. ඒක නිසා ඔබ සැලසුම් කළ වැඩ කොටස දෛනිකව වෙන් කළා තියෙන්නේ. ඒ අදාළ දවසේ වෙන් කරපු වැඩ කොටස ඔබ ඒ දවස ඇතුළත කළ අවසන් කරන්න ඕන. අද කළ යුතු දේ අදම කරන්න, හෙටට කල් දාන්න එපා කියලා අපි පරණ කියමනක් අහලා තියෙනවා. ඒක නිසා ඔබට අද දුන්නු වැඩ කොටස යම් හේකින් ඔබට අවසන් කරන්න බැරි වුණොත් ඔබට මම හෙට දවසට අලුතින් වැඩ කොටසක් පවර්ලා තියෙනවා. එතකොට ඔබ හෙට දවසේදී කරන්න ඕන, හෙට දවසේ කරන්න ඕන වැඩ කොටස කළා අවසන් කළා තමයි අද දවසේ අතපසු වෙච්ච වැඩ කොටස අවසන් කරන්න ඕනේ. ඒක නිසා ඔබ අද දවසේ අතපසු වෙච්ච වැඩ කොටස හෙට දවසේ පටන් ගත්තොත් ඔබට හෙට දවසේ කරන්න දීපු ටිකත් අතපසු වෙලා යනවා. එහෙම වුණොත් වෙන්නේ දවසක වැඩ කොටස් එකතු වෙලා එක තැන හිර වෙනවා. ඔයාට ඉස්සරහට යන්න බෑ, පීඩණයටපත් වෙනවා, මානසික ආතතිය ඇති වෙනවා. ඊට පස්සේ ඔබ එක තැනම ඒක දාලා අතහැරලා දානවා. ඒක නිසා එහෙම කෙනෙක් බවට පත් වෙන්න එපා. ඔබට පවරන වැඩ කොටස ඒ දවසේ පවරපු කොටස
තමයි ප්‍රමුඛ රාජකාරිය වෙන්නේ. ඒ දවසේ පවරපු වැඩ කොටස කළා අවසන් කළා තමයි අත්පසු වෙච්ච වැඩ තියෙනම් ඒ වැඩ කොටස් ආවරණය කළ යුතු වෙන්නේ. ඒක නිසා ඔබේ සීනේ යථාර්ථයක් වෙනතුරු ඔබ කිසි දිනක ඔබේ උත්සාහය අතාරින්න එපා. ඔබ ඔබේ අරමුණ ජය ගන්නාතුරු කැපවීමෙන් මාන්සියෙන් උනන්දුවෙන් වැඩ කරන්න. එහෙම වැඩ කරොත් ඔබට ඔබේ ජීවිතය ඔබ හිතනවටත් වඩා සාර්ථක කරගන්න හැකියාව ලැබෙනවා. ඒ වගේ මට මතක් කරන්න ඕන ඔබ වැඩ කරනකොට දවසේ උදේ පාන්දර ඔයා කල්පනා කරන්න ඔබ නැගිට ගමන් ඉස්සෙල්ලම පාඩම් කරන්න පොත අරගෙන කලබල පොත අරගෙන පාඩම් කරන්න එපා. ඔබ පොත අරගෙන කල්පනා කරන්න අද දවසේ මම මෙන්න මේ වැඩ කොටස කරන්න ඕන කියලා කල්පනා කළා. දවස් තුල කරන්න ඕන වැඩ කොටස ඔබ සැලසුම් කරගන්න. සැලසුම් කරලා ඉවර වෙලා ඉස්සෙල්ලා විනාඩි 5ක් 10ක් වගේ කාලයක් අරගෙන භාවනා කරන්න. සිත එක අරමුණකට සංවදින්න. සංවැදිලා අදිෂ්ඨාන කරගන්න අද දවස තුල මම මෙන්න මේ කොටස ව්‍යාකරණ කොටස හරියට පාඩම් කරලා මතක තබා ගන්නවා. මේ වචන ටික පාඩම් කරලා මතක තබා ගන්නවා. දවස තුල ඔබ සලස්ම හදාගෙන දවස තුල අදිෂ්ඨාන ඇති කරගෙන ඒ දවස තුල ජීවත් වෙන්න. ඒ දවස තුල ජීවත් වෙනකොට ඔබ දන්නේම නැතුව ඔබ ඒ අදාළ දවස තුල කළ යුතු වැඩ කොටස ඔබට ඊටාම සාර්ථකව කරගන්න හැකියාව ලැබෙනවා. ඒක නිසා ඊටාම ආදරෙන් ඔබ සියලු දෙනාට මතක් කරන්නේ අද දවසෙන් අපි ඔබට පැහැදිලි කරලා දුන්නු පරිදි අද දවසේ සිට ඔබ මම පවරන වැඩ කොටස් කරගෙන යන්න. මේක වෙනස්ම විදිහේ වැඩසටහනක්. මේක අලුත්ම වැඩසටහනක්. මේක අලුත් වුණාට මේක දීර්ඝ කාලයක පරිශ්‍රණ තුලින් මම ඔබට හඳුන්වලා දෙන්නේ. ඔබට මාස දෙකකින් කොරියන් භාෂා ප්‍රවීණතා විභාගය සමත් වෙන්න අවශ්‍ය කරන වැඩපිළිවෙල මේ තුල තියෙනවා. ඒක නිසා ඔබට පළවෙනි දවසේ වගේම අද දවසෙත් මම කියන්නේ නාමල්ස විශ්වාස කරන්න, නාමල්ස කියන දේ කරන්න, නාමල්ස එක්ක මේ ගමන යන්න මගේ ලයිව් වැඩසටහන් එක සම්බන්ධ වෙන්න. ඔබට දීප්තිමත් අනාගතයක් උදා කරලා දෙන්න. ඔබේ ජීවිතය ඔබේ කොරියානු රැකියාවක සිහිනය, ඔබේ කොරියානු රැකියාවක සිහිනය යථාර්ථයක් කරලා දෙන්න මට පුළුවන්. ඒක නිසා මාත් එක්ක මේ වැඩපිළිවෙලත් එක්ක එකතු වෙන්න කියලා ඊටාම ආදරෙන් මතක් කරමින් අද දවසේ මම ඔබෙන් සමුගන්නවා. ඔබ සියලු දෙනාටම සුබ දවසක්. ආයුබෝවන්, වාසනාවන්ත. We rise like tall buildings as the chemicals they take us higher.